Hi everyone. කොහොමද ඉතින් ඔයාලට? අද දවසත් අපි පොඩ්ඩක් නිවාඩු පාඩුවේ ඉන්න දවසක්. ඉතින් අද අපි මුලින්ම අපේ අපිරිසිදු වෙලා තියෙන ෆිෂ් ටැංක් එක ක්ලීන් කරගන්න එක තමයි කරේ. ටැංක් එකේ මුලින් මාළු ගොඩක් හිටියත් කුරුල්ලෝ අරන් ගිහින් තිබුණ නිසා මාළු පොඩි ප්‍රමාණයක් තමයි ඉතුරු වෙලා තිබුණේ. මං ඉතින් ටැංක් එක අස් කරන්න සයිඩ් සපෝට් තමයි කරේ. මගේ ප්‍රෙග්නන්සි ජර්නි එකේ අද තමයි මට ෆස්ට් ටයිම් වරක කන්න හම්බ වුණේ. ඉතින් හුඟක් පෙරේත කමින් කෑවා. ඒ වගේම හුඟක් රසට තිබුණා. ගෙදර වැඩ ටික ඉවර කරගත්තට පස්සේ ටවුන් එකට යන්න ලෑස්ති වුණා. යන ගමන් අපේ රූම් එකේ වෝල් එකට ඉමේජ් දෙකක් ප්‍රින්ට් කරගන්නත් ගියා. ඒකත් හුඟක් ලස්සනට කරලා දුන්නා. කිව්ට්. එතන හොඳයි. ටවුන් එකට ගිහින් වැඩ ටික කරගෙන හවස බඩගින්නත් නිවාගෙන ආපහු ගෙදර ආවා. මොකද අද හොස්පිටල් අරන් යන චෙක්ලිස්ට් එකේ බබාගේ බඩු ටික නේම් ටැග් කරගන්න තිබුණා.
අපේ ගෙදර ටිකක් ඩස්ටි නිසා බබාගේ වර්ඩ් බෝඩ් එකත් ටිකක් ක්ලීන් කරගන්න වුණා. ඒ වැඩ ටික කරලා ඉවර වෙද්දී හුඟක් රැ වුණා. රැයට කන්න දෙයක් හිතාගන්න බැරුව තමයි ඉඳියේ. ඒ නිසා මං ඉතුරු වෙලා තිබුණු බත් ටිකෙන් රයිස් එකක් හදාගත්තා. ඊට පස්සේ සුපුරුදු පරිදි ෆිල්ම් එකක් බල හදාගත්ත රයිස් එක කෑවා. එහෙම තමයි ඉතින් අද අපේ දවස ගෙවිලා ඉවර වුණේ. එහෙනම් ආයෙත් හම්බ වෙනකන් හැමෝටම සුබ දවසක්.